රජරට සේවයේ ප්‍රවෘත්ති. අන්තර්ජාතික ගණිත දිනය අදයි. එහි උතුරු මැද පළාත් සැමරුම් මුලල අද පෙරවරුවේ අනුරාධපුර කේ.බී. රත්නායක විද්‍යාලයේදී පැවැත්විනි. ගණිත මිහිර ගණිත දින සැමරුම නමින් එය නම් කර තිබුණි. උතුරු මැද පළාත් අධ්‍යාපන කාර්යාලය මගින් මෙම සැමරුම් මුලල සංවිධානය කෙරුණි. ගණිත විෂයයට ළමුන් අතරේ ඇති ආකල්ප සංවර්ධනය කරමින් කලාව හා මුසු කරගනිමින් නිර්මාණශීලීව එම වැඩසටහන පැවැත්විය. ගණිතය විෂයයට සම්බන්ධ එළිමහන් හා ගෘහස්ථ ක්‍රියාකාරකම් වලින් මෙම උත්සවය සමන්විත විය. ගණිත විෂය කරුණු මුසු කරගනිමින් නිර්මාණය කෙරුණු නාට්‍ය, ගීත, විරිඳු ආදී සෞන්දර්යාත්මක නිර්මාණද මෙහි අන්තර්ගත විය. පළාත් අධ්‍යාපන ලේකම් එස්.කේ. ජයලත්, පළාත් ගණිත අධ්‍යාපන නියෝජ්‍ය අධ්‍යක්ෂ ජිනාදරි තේනුවර, ප්‍රාථමික අධ්‍යාපන අධ්‍යක්ෂ ප්‍රදීප් හේවමානගේ යන මහත්ම මහත්මීන්ද නිවත්තක චේතිය ජාතික පාසලේ විදුහල්පති කුසුම් තිලක් මහතාද ඒ සඳහා සහභාගී විය. කේ.බී. රත්නායක විද්‍යාලයේ විදුහල්පති අරවින්ද රාජරත්න මහතා සහ විද්‍යාලීය ගණිත අංශයේ එම සැමරුම් මුලල විද්‍යාලීය සිසු සිසුවියන්ගේද සහභාගීත්වයෙන් මහත් හරසරින් සංවිධානය කොට තිබුණි. අනුරාධපුර නිවත්තක චේතිය ජාතික පාසලේ ප්‍රතිනාද මාධ්‍ය ඒකකය පාසල් මාධ්‍යාවරණ කටයුතු සිදු කළේය. රජරට සේවයේ ප්‍රවෘත්ති.